ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ. ඉතින් කොහොමද? සැපසනීප. කරදරයක් නැතුව හොඳින් ඉන්නව නේද? ඉතින් අදත් ඔයාලා අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ලස්සන ඔරිගමි නිර්මාණයක් කරන්නනේ. දැන් අපි මල් හදන හැටි ගොඩක් ඉගෙනගෙන තියෙනවා. ලස්සන මල් වර්ග ගොඩක් හදන හැටි අපේ දුවල පුතාලා දන්නවා. දිගටම එකතු වෙන දුවල පුතාලා දන්නවා. ඉතින් මම හිතුවා මේ මල් ලස්සනට රඳව ගන්න පුළුවන් ඔරිගමි වාස් එකක් හදන්නේ කොහොමද කියලා අද කියලා දෙන්න ඕනේ කියලා. මේ බලන්න. මේ මම කලින් අපේ වීඩියෝ එකකින් අපි හදන හැටි කියලා දුන්න අය මේ මල් ටික සරසගත්ත මේ වගේ ඔරිගමි ඒ කියන්නේ කඩදාසි වලින් හදපු වාස් එකකට දාලා මේක හදන හැටි මං කියලා දෙන්නම්. මේක සාම්ප්‍රදායික ඔරිගමි කලාවේ වෙන ජනප්‍රිය රඳවනයක්. මේක ඉස්සෙල්ලාම මේ වගේ මම හදන්නේ අපිට පුරුදු සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පළල කොලයකින් මේ කොලේ මෙහෙම දෙකට නමන්න. අනිත් පැත්තට දෙකට නමන්න. ඊළඟට මෙහෙම හරවලා ත්‍රිකෝණයක් එන විදිහට අනිත් පැත්තට නමන්න. ඒ වගේමයි පැත්තත් මේ විදිහට නමනවා. දැන් මේක දන්නවා දුවලා පුතාලා අපිට පොඩි හතරැස් කොටු හතරක් හදා ගන්න ඕනේ වෙද්දි මෙන්න මේ විදිහට නමා ගන්න ඕනේ. දැන් ඊළඟට මේ ඇරෙන්නේ නැති පැත්ත තමන්ගේ පැත්තට තියාගන්න. මේ කොටස් කීපයක් එන පැත්ත උඩ අතට තියාගන්න. ඊළඟට මෙන්න මේ උඩ තියෙන මේ ධාරේ මෙන්න මෙහෙම මැදට ගන්න ඕනේ. ඊළඟට මෙතන තියෙන ධාරෙත් මෙහෙම මැදට ගන්න ඕනේ. ඊළඟට අපි මෙන්න මේ කොටස දිග ඇරලා මෙන්න මේ මෙතන තියෙන ධාරේ මෙහෙම හිමිහිට නමලා මේ තියෙන මැද ධාරේ ළඟට ගන්න ඕනේ. මේ පැත්තත් එහෙමයි. මෙහෙම දිග ඇරලා මෙන්න මෙහෙම මැදට ගන්න ඕනේ මේ ධාරේ. ඊළඟට මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා අර වගේම තමයි මෙහෙම මේ උඩ තියෙන ධාරේ මැදට ගන්නවා. අනිත් පැත්තේ ධාරෙත් මෙහෙම මැදට ගන්නවා. ඒ වගේම මේක මෙහෙම දිග ඇරලා මැදට මේ ධාරේ ගන්නවා. මේකත් දිග ඇරලා මැදට මේ ධාරේ ගන්නවා. මේ ධාර හොඳට තද කර ගන්න. ඊළඟට මෙන්න මේ කොටස මෙහෙම පල්ලෙහාට නමා ගන්න ඕනේ. මේකෙත් මෙන්න මේ කොටස මෙහෙම පල්ලෙහාට නමා ගන්න ඕනේ. ඊළඟට මේක මෙහෙම දිග අරින්න. මේක මෙහෙම නමන්න. මෙහෙම දිග ඇරලා මෙහෙම නමන්න. වහ ගන්න, හංග ගන්න. ඊළඟට මේ මෙතන ධාරයක් තියෙනවා. ඒකෙන් නමලා මෙතන කෙලවර මේ මැද ධාරයට ගන්න ඕනේ. ඒ කියන්නේ මේ කෙලවර මෙතන මැද ධාරයට ගන්න ඕනේ. ඊළඟට මේකත් අර වගේම නමා ගන්න. මේ පැත්තත් මෙහෙම නමනවා. මේ පැත්තත් මෙහෙම නමනවා. දැන් මේ දොළ පුතාලට මේ වගේ මේ කොටස් හතර එළියට එන විදිහට ගන්නවා නම් මේ විදිහට තියන්න පුළුවන්. අපිට මේක මෙන්න මෙහෙම ඇතුළට නමලා මෙහෙම පොකට් එකක් විදිහට දාගන්න නමා ගන්නත් පුළුවන්. එහෙම කරන්නේ මේ උඩට එක කොටසක් මෙහෙම දිග ඇරලා මෙහෙම දෙකට මෙතනට නමනවා. නමලා ඒක ආපහු මෙතනට නමන ගමන් අපි පොඩ්ඩක් මෙන්න මේ මෙතන ධාරෙන් පොඩ්ඩක් මාක් එකක් දා ගන්නවා. ඊට පස්සේ ඒක යටට නමනවා. යටට නමලා මෙතන මේ පොකට් එකක් වගේ තියෙන එකකින් මෙහෙම ඇතුළට දාපුවම එහෙම රඳව ගන්නත් පුළුවන්.
මෙහෙම රඳව ගන්නත් පුළුවන්. කැමති නම් හතර පැත්තම එහෙම කරන්න පුළුවන්. මම කැමති ඒක දිග අතට දාලා තව වෙනස් ක්‍රමයකට ඒක හදාගන්න. දැන් එතකොට මේක තමයි අපේ වාසකේ උස කොහොමද ගන්න කියලා අපිට මෙන්න මෙතනින් තීරණය කරන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් මේ යට කොටස පැතලියට ගන්න ඕන නම් අපි මෙන්න මෙතන දාලා ඉඳන් මෙතනටම නමනවා. මේක මෙහෙම නමනවා. එහෙම නැතුව ටිකක් මේක උසට ගන්න ඕන නම් අපි පොඩි කොටසක් මෙහෙම නමලා හොඳට තද කරගන්නවා මේක. තද කරගන්නවා. ඊළඟට අපි හිමිහිට මේක මෙහෙම දිග අරිනවා. දිග අරින ගමන් අපි අර යට නැමුමක් හදාගත්තානේ. අන්න එතනින් මෙන්න මෙහෙම අල්ලලා පොඩ්ඩක් ඇදලා මේ කොටස මෙහෙම තද කරගන්නවා. මෙන්න මෙහෙම අපේ වාස් එක අපට හදාගන්න පුළුවන්. ඉතින් කැමති නම් මේක මෙහෙම තියාගන්න පුළුවන්. කැමති නම් අර පොකට් එකට දාලා යට කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපට පුළුවන් මෙහෙම පොඩ්ඩක් රවුම් කරලා ඒකෙනුත් පොඩි හැඩයක් එන විදිහට ලස්සනට උඩට කරලා හදාගන්න. මෙහෙම ඒකත් මලක් වගේ හදාගන්න පුළුවන්. දැන් ඉතින් අපි හදපු ලස්සන මල් ටිකක් හදලා මේ වගේ වාස් එකක් හදලා මේසෙ උඩින් තියලා දුවලා පුතාලට පුළුවන් මේසෙ තවත් ලස්සන කරගන්න. ඉතින් ආයෙත් දවසක හම්බෙමු. ගිහින් එන්නම්. ආයිබෝවන්.